ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂම් YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක කරා මම ඔයාලට කියා දෙන්න යන්නේ YouTube journey එකේ ඉස්සරහට තව අවුරුදු 10කින් හෝ 15කින් හෝ අපි at least අවුරුදු 3ක් හිතමු මේ ඉදිරි journey එක අපිට YouTube ගමන ගෙනියන්න YouTube එකෙන් මොන වගේ support එකක් අපිට ලබා දෙයිද? ඒ කියන්නේ මොන වගේ opportunities ද ඉස්සරහට එන්නේ? ඒ වගේම අපි YouTube එකෙන් පිටත ගත්තොත් එහෙම AI වගේ industries වලින් අපිට YouTube journey එක ගෙනියන්න මොන වගේ අවස්ථා ඔපචුනිටස් අපේ මේ හැම දේටම වාසි සහගත පැති මොනවද කියලා කතා කරන්න තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න. මොකද මම මේ කතා කරන හැම වචනයක් නෑරම ඔයාලගේ YouTube journey එක ගෙනියන්න ඉතාම ඒ කියන්නේ උපකාරී වෙයි. definitely. හරිද? ඉතින් ඒ යටතේ මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා AI content generation. මොකද්ද මේ AI content generation කියන්නේ? දැන් මේ වෙනකොට YouTube channel එක සම්පූර්ණයෙන් automate කිරීමට හැකියි. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම මුලින්ම අපිට YouTube වීඩියෝ එකක් හදන්න කලින් විවිධාකාරයේ ideas අපි හිතන්න ඕනේ. ඒකට අපි කරනවා brainstorming කියලා. ඒ කියන්නේ විවිධාකාරයේ දේවල් අපි හොයන්න ඕනේ. දැන් මේ brainstorming කියන එක අපිට AI වලින් කරන්න පුළුවන්. ඊළඟට අපි YouTube වීඩියෝ title එකක් හදා ගන්න ඕනේ. මේකට අපිට AI use කරන්න පුළුවන්. මේ හැම දෙයකටම අදාළ AI tools මං channel එකේ description එකේ දාලා තියෙනවා. ඔයාලට මේවා click කරලා try කරන්න පුළුවන්. මොකද මේ ගොඩක් tools වලට free trial එකක් දීලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට මේ tools use කරන විදිය පොඩ්ඩක් try කරන්න පුළුවන්. ඉතින් title එකට අපිට AI tools use කරන්න පුළුවන්. title එකක් generate කරන්න අපිට ChatGPT use කරන්න පුළුවන්. TubeBuddy, vidIQ මේ ආකාරයේ tools තියෙනවා. ඊළඟට අපි එතනින් පස්සේ આવොත් එහෙම අපිට title එකෙන් පස්සේ අපි script එකක් හදනවා. script එක generate කරගන්න Google එකේ AI tool එක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ChatGPT එක අපිට use කරන්න පුළුවන්. තව විවිධාකාරයේ tools තියෙනවා. script එක හදාගත්තට පස්සේ අපිට ඕනේ voice over එක. voice over එක generate කරගන්න අපිට AI වලින් පුළුවන්. ඒකට පුළුවන් Revoicer, Wellsaid, 11 Labs මේ වගේ විවිධාකාරයේ AI voice over generator tools තියෙනවා. ඉතින් මෙහෙමයි completely AI generated content එකක් create කරන්න එපා. තමනුත් ඒකට participate වෙන්න. ඒ කියන්නේ ස්ක්‍රිප්ට් එකවත් at least තමන් create කරන්න බලන්න. නැත්නම් ඒකට outline එක විතරක් AI වලින් ගන්න. මොකද නැත්නම් සම්පූර්ණයෙන් AI වලින් හැදුවොත් මේක detect වුණොත් එහෙම synthetically generated කියලා YouTube එකෙන් mention කරනවා යාළුවගේ වීඩියෝ එක. ඒක නිසා පොඩ්ඩක් තමන් participate වෙන්න AI වලින් වීඩියෝ එකක් සම්පූර්ණයෙන් complete create කරනකොට. දැන් අපි voice over එක හරි. දැන් අපි එනවා වීඩියෝ එකට. වීඩියෝ එක generate කරනකොට අපිට පුළුවන් Pictory වගේ site එකක් use කරන්න. Pictory site එකෙන් සම්පූර්ණ වීඩියෝ එක අපි voice over එකයි script එකයි දුන්නාට පස්සේ සම්පූර්ණයෙන් completely වීඩියෝ එකේ වීඩියෝ clips දාලා වීඩියෝ එක create කරලා දෙනවා. ඉතින් Pictory site එක මාරම මම use කරන site එකක්. ඒකෙත් link එක description එකේ තියෙනවා. ඊළඟට අපිට අවශ්‍යයි වීඩියෝ එකේ thumbnail එක හදාගන්න. ඉතින් thumbnail එක හදාගන්නත් මේ වෙනකොට AI site තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය කරනවා මොකක්ද? thumbnail එකෙන් පස්සේ වීඩියෝ එක SEO කරගන්න ඕනේ. SEO optimize කරගන්න, වීඩියෝ එක rank කරගන්න, YouTube search ranking කරගන්න vidIQ, TubeBuddy වගේ tools තියෙනවා. හරිද? ඉතින් මේ හැමදේම AI වලින් කරගන්න පුළුවන්. ඉතින් ලොකු time saving එකක් කරගන්න පුළුවන් පැත්තක්. ඒක නිසා ඒක ලොකු opportunity එකක්. ඉස්සරහට තවත් මේ industry එක AI industry එක ලොකු වෙයි. ඉතින් ඒකත් එක්ක අපිට YouTube channel එක ගෙනියන්න තවත් පහසුයි. දැන් මම ඔයාලට කියන්න යන්නේ කෙනෙක්ට ඕනි වෙන්න පුළුවන් YouTube channel එකක් start කරන්න. තවත් කෙනෙක්ට ඕනි වෙන්න පුළුවන් මේ වෙනකොට නතර කරලා තියෙන YouTube channel එක අලුත් විදිහකට start කරන්න. ඉතින් මේ හැමෝටම ගැලපෙන විදිහට මම අලුතෙන් මගේ Udemy course එක create කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ description එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් comment section එකේ pin කරලා ඇති මගේ Udemy master course එක. ඉතින් මේක follow කරන්න පුළුවන්. special විශාල discount එකක් යනවා මේ දවස්වල. ඉතින් ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයාලට බලන්න පුළුවන් review බලලා තීරණය කරන්න පුළුවන්. ඒ වගේම start එකේ මගේ content එකේ වීඩියෝ එක බලලා තීරණය කරන්න පුළුවන්. ඉතින් ගොඩක් valuable course එකක්. ඊළඟට ඉදිරියේදී වෙන්න පුළුවන් තවත් දෙයක් තමයි YouTube එකේ revenue එක. ඒ කියන්නේ YouTube එකෙන් අපි ලබන ආදායම තවත් වැඩි වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි YouTube එකේ අපි monetize කරනකොට AdSense හරහා උපයන මුදලට අමතරව YouTube එකෙන් දැන් අද වෙනකොට ඉස්සරන AdSense Google Ads through තමයි අපිට හොයන්න පුළුවන්. මේ වෙනකොට super chat, super sticker, channel membership විවිධාකාර features ගොඩක් ඇවිල්ලා තියෙනවා. තව ඉදිරියේ තවත් features ගොඩක් YouTube එකේ launch කරනවා definitely. ඉතින්
ඒ true ඔයාලට පුළුවන් විශාල මුදලක් උපයන්න. ඉතින් ඒ වගේම affiliate marketing වගේ ඔයාලට try කරන්න පුළුවන්. සයිට් එකක් හදලා ප්‍රොඩක්ට් සේල් කරනවා වගේ දෙයක් කරලා. ඉතින් මේ වගේ මේ හැම දෙයකටම YouTube එකෙන් මේනකොට සපෝට් කරනවා ඒ ජර්නි එක ගෙනියන්න. ඉතින් ලොකු රෙවෙනියු එකක් අනිවාර්යෙන් අපිට හොයන්න පුළුවන්. ඊළඟ තුන්වෙනි එක තමයි YouTube එකේ මේ වෙනකොට විවිධාකාරයේ content types අපිට create කරන්න opportunity එක දීලා තියෙනවා. මේ ගැන දැනුවත්ද දන්නේ ඔයාලා? ඒ කියන්නේ අපි long duration videos හදනවා. ඔයාලා දැන් මේ බලන වීඩියෝ එක long duration video එකක්. අපිට තව හදන්න පුළුවන් less than 1 minutes video. කියන්නේ short video, vertical short video හදන්න පුළුවන්. ඊළඟට live stream කරන්න පුළුවන්. දැන් මේ වෙනකොට මම කලින් වීඩියෝ එකක කරා short video එක live stream කරන්නත් පුළුවන්. අපිට horizontal මේ වගේ වීඩියෝ එකක් live stream කරන්න කොහොමත් ඉස්සර පුළුවන්. I think ඒක ඊළඟට podcast කරන්න පුළුවන්. අපි කවුරු හරි කෙනෙක් එක්ක interview type එක මේ වගේ podcast type කරන්න පුළුවන්. ඉතින් විවිධාකාරයේ මේ වගේ වර්ග 4ක් තියෙනවා. ඒකට multiform content types තියෙනවා. ඉතින් ඉදිරියේදී තවත් විවිධාකාරයේ content types එන්න පුළුවන්. අපි හිතුවේ නෑ short type එකක් එයි කියලා. ඒ short type එකක් මේ වගේ තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා definitely මේ වර්ග 4ම ඔයාලගේ channel එකට use කරන්න. මොකද ඒක තමන්ට channel එකට set වෙන එක තමන්ට ඊට පස්සේ දැනෙනවා. ඒ වගේම වෙනස්ම experience එකක් channel එක draw කරන්න මේවා අනිවාර්යෙන් උදව් වෙනවා. ඊළඟ දේ තමයි දැන් මේ වෙනකොට ඉස්සරහට ඒ දේ අනිවාර්යෙන් වෙයි. long duration videos create කරන්න බලන්න උපරිම. ඒ කියන්නේ විනාඩි 20 විනාඩි 30 videos නැත්නම් පැයක videos පැය දෙකේ videos. මොකද YouTube එකේ හැබැයි engagement එක තියෙන්න ඕනේ. ඔයාලා නිකම්ම පැයක පැය දෙකක වීඩියෝ එකක් හැදුවට වැඩක් නැහැ. වීඩියෝ එක බලන්න එන කෙනා විනාඩියෙන් තප්පර 30න් තප්පර 20න් හැරලා යනවා. ඉතින් engagement එක වැඩි, high quality videos, duration එක වැඩි videos හදන්න. ඒකෙන් YouTube එකෙන් දෙන support එක වැඩි. මොකද YouTube එක කැමති වැඩි වෙලාවක් එන viewer වැඩිපුර වෙලාවක් YouTube එකත් එක්ක ඉන්නවට, engage වෙනවට. වීඩියෝ එක රැඳී ඉන්න කාලය වැඩි වෙනවා කියන්නේ YouTube එකේ ඉන්න කාලය වැඩි. YouTube එකෙන් උපයන YouTube එකෙන් ඒ කියන්නේ වීඩියෝ හරහා YouTube එකට ලැබෙන මුදලත් වැඩි. ඉතින් ඒ වක්‍රාකාරව අනිත් පැත්තෙන් අපිටත් මුදල් ලැබෙනවා. ඉතින් ඒක නිසා ඒ කියන්නේ වැඩි මුදලක් හොයන්නත් පුළුවන් long duration වීඩියෝ එකකින්. ඒ කියන්නේ විනාඩි 8කට වඩා වැඩි වීඩියෝ එකකින් අපිට හොයන්න පුළුවන් මුදලත් වැඩි. ඉතින් ඒකේ ලොකු opportunity එකක්. ඒක නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඒ engagement එක වැඩි නම් ඔයාගේ වීඩියෝ එක viral යෑම ප්‍රවණතාවයත් වැඩි. ඉතින් කියන්න තියෙන වැදගත් අනිත් opportunity එක තමයි short video creation වලට තවත් ඉදිරියේ විවිධාකාරයේ කියන්නේ දැන් අපිට දැන් ගත්තොත් එහෙම කලින් මුලදිම short video නම් videos කරන කාලේ revenue එකක් ගන්න බෑ, ආදායමක් ගන්න බෑ. දැන් short videos වලට income එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ටික දවසක් යනකොට ඒ කියන්නේ short video හරහා කොහොමද long duration videos promote කරන්න විදියක් නැතුව තිබ්බේ. ඊට පස්සේ YouTube එකෙන් අප්ඩේට් එකක් ආවා short videos වලට link කරන්න පුළුවන් long duration video එක. ඒක click කරාට පස්සේ කෙලින්ම direct වෙන්නේ long duration video එකට. ඉතින් short එකෙන් long එක promote කරගන්න පුළුවන්. ඊළඟට දැන් සතියකට විතර කලින් සතියකට සත් දෙකකට කලින් අප්ඩේට් එකක් ආවා short video තියෙන short feed එකේ live stream කරන්න පුළුවන්. YouTube live ගෙනියන්න පුළුවන් videos short feed එකේ. ඉතින් තවදුරටත් channel එක draw කිරීමේ එක ලොකු ඒ කියන්නේ ලොකු පැත්තක් ඒක. ඉතින් ඒක නම වීඩියෝ එකක් කරලා තියෙන ඒක අනිවාර්යෙන් බලන්න. ඉතින් මේ වගේ short video creation වලට YouTube එකෙන් ඒ කියන්නේ දෙන support එක ගොඩක් වැඩි. ඒක නිසා ඒ ගැන වෙනම channel එකක් ඔයාලා create කරත් අවුලක් නැහැ. වගේ long duration channel එකත් එක්ක එහෙම නැත්නම් තියෙන channel එකටම upload කරත් කමක් නැහැ. මම recommend කරන්නේ තව අලුත් channel එකක් short වලට වෙනම create කරා නම් හොඳයි කියලා. ඒ වගේම මේ තියෙන industry එකේ videos දෙක ඔයාලා click කරලා පුළුවන්. short videos වල live stream යන්නේ කොහොමද කියලා බලන්න. ඒ වගේම short video එකට කොහොමද long duration video එකක් link කරන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ දෙකේම අන්තර්ගතයි. ඉතින් ඒවත් check කරන්න. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක මුණ ගැහෙමු.